සුබ දවසක් වේවා සියලුම දෙනාට. ඉතින් අදත් ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ඉනාරා කොරියන් ඇකඩමි ආයතනය විසින් ගෙනෙන තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද දිනේ මේ කරන්නේ විශේෂ වීඩියෝ එකක්. ඉතින් ඒක අද කරන්න හිතුණා. ඉතින් රජයෙන් නිකුත් කරලා තියෙන පණිවිඩයක්. ඒ පණිවිඩය තමයි අද දින සිට කොහොමද પાස්පෝර්ට් එකක් හදලා නැති නැත්නම් પાස්පෝර්ට් තියෙන අලුත් කරගන්න ඉන්න කට්ටියට අද ඉඳන් මේ වැඩේ කොහොමද සිදු කරන්නේ කියලා ඒ දේ පිළිබඳව කියලා දෙන්න තමයි මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් මේ වීඩියෝ එක දික් වෙන්න පුළුවන්. ඉතින් මේක ස්කිප් නොකර බලන්න. යව බලන්න එපා. එතකොට ඔයාලට මේක හරියට තේරුම් ගන්න බැරි වෙනවා. ඉතින් මගේ channel එක ඔයාලට තව විදේශ සේවා පිළිබඳ රැකියා පිළිබඳ නිරතුරුවම දැනුවත් කරනවා. ඉතින් channel එකත් subscribe කරන්න. බෙල් අයිකන් එක ඔබලා තියාගන්න. ඉතින් ඔයාලට මම වීඩියෝ එකක් දානකොටම ඒ වීඩියෝ එක ඔයාගේ දුරකථනයටම ගෙන්න ගන්න පුළුවන් නොටිෆිකේෂන් එකක් මාර්ගයෙන්. හරි. ඉතින් අද දිනේදී අපි කතා කරන්නේ නැවත අලුතෙන් પાස්පෝර්ට් හදන්න ඉන්න කට්ටියට සහ ඊට අමතරව પાස්පෝර්ට් අලුත් කරගන්න ඉන්න කට්ටියට මේ ක්‍රමවේදය කොහොමද කරගන්න කියලා. ඉතින් අද දිනේ ඊයේ දිනේදී විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ ජෙනරාල්තුමා විශේෂ පණිවිඩයක් නිකුත් කෙරුවා. ගොඩක් දුරට ඔයාලා මේ පණිවිඩය අහලා තියෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. පණිවිඩය තමයි දැන් මේ වෙනතෙක් પાස්පෝර්ට් ගන්න අපි ඔන්ලයින් ක්‍රමයට ඉල්ලුවා. ඉතින් අර දිනයක් යාලා දුන්නා. ඒ දිනේට ගිහිලා પાස්පෝර්ට් එක ගන්න ක්‍රමවේදය තමයි මේ වෙනකන් තිබ්බේ. දැන් අදින් පස්සේ ක්‍රමවේදය නැති වෙනවා. දැන්ට ඉල්ලුම් කරලා තියෙන කට්ටියට දින දීලා තියෙන කට්ටියට ගිහිල්ලා ඒ ඔන්ලයින් ක්‍රමයට ගන්න පුළුවන්. ජූනි මාසයේ සිට ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශ නැත්නම් ආගමන විගමන දෙපාර්තමේන්තුවෙන් මේ වැඩසටහන ක්‍රියාත්මක කරන්න මේ ආකාරයටයි. ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ ෆෝන් එකෙන් හරි ඔයාගේ ලැප් එකෙන් හරි විදේශ සේවා නියුක්ති කාර්යාංශය කියන්නේ ආගමන විගමන දෙපාර්තමේන්තුවේ වෙබ්සයිට් එක තව ටික නොබෝ දිනකින් ඔයාලට ලබා දෙනවා. ඉතින් ඒකට ගිහිල්ලා ඒ මාර්ගගත ක්‍රමයට එහෙම නැත්නම් ඔන්ලයින් ක්‍රමයට ඇප්ලිකේෂන් එක තියෙනවා. ඒ ඇප්ලිකේෂන් එක පුරවන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට ඒ ඇප්ලිකේෂන් එක බාර දුන්නාට පස්සේ ඔයාලට කතා කරලා කියයි අහවල් දවසට හරි ළඟම තියෙන මේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයකට ගිහිල්ලා ඉතුරු වැඩ ටික කරගන්න පුළුවන්. ඉතින් ඒ වැඩ ටික කරගන්න ඔයාට දිනේ කිව්වට පස්සේ ආ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට යන්න. දැන්ට දිස්ත්‍රික්ක 25කට තියෙනවා. ඉතින් ඒ දිස්ත්‍රික් 25 කාර්යාලය 50ක් මේ වෙනකොට පිහිටවලා තියෙනවා කියලා තමයි විදේශ සේවා නියුක්ති කාර්යාංශය කියන්නේ. ඉතින් ඇඟිලි සලකුණු ගන්න ඒ යන්ත්‍රත් අවශ්‍ය කරන යන්ත්‍රත් ඒ වගේම ඒවට නිලධාරිනුත් මේ වෙනකොට පුහුණු කරලා ඉන්නවා කියලා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ ජෙනරාල්තුමා පණිවිඩයක් නිකුත් කරලා තියෙනවා. ඉතින් ඔයාලට මේ දේ කරගන්න හරිම දැන් ලේසි. එයාලා කියන්නේ දැන් කොළඹට එන්න අවස්ථාවක් නැහැ. කොළඹට එන්න එපා. හේතුව මොකද දැන් මේ වෙනකොට ඔයාලා දැනගත්ත දැන් ගිය සතිවල ශ්‍රී ලංකා මේ ආගමන විගමන දෙපාර්තමේන්තුවේ නිලධාරීන් සහ ඊට එහා පැතිවල ඉන්න ස්ටුඩියෝ වල ඉන්න තරවුකරුවන් විශාල මුදල් ප්‍රමාණයක් ගන්නවා කියලා මේ પાස්පෝර්ට් එක නිකුත් කරන්න. ඉතින් ඒ සම්බන්ධව එයාලා තමයි ඒ දේ නැති කරන්න තමයි මේ තීරණය යාලා අරන් තියෙන්නේ. ඉතින් ඉදිරියේදී ඔයාලට කොළඹට එන්න අවස්ථාවක් නැහැ. ගෙදර ඉඳන්ම ඒක ඉල්ලුම් කරලා ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට ගිහිල්ලා ඒ දත්ත ටික ඔයාලගේ තොරතුරු ටික ලබා දුන්නට පස්සේ සාමාන්‍ය සති දෙකක් ඇතුළත වගේ પાස්පෝර්ට් එක ගෙදරට එවනවා කියන පණිවිඩය තමයි ජෙනරාල්තුමා මේ නිකුත් කරේ. ඉතින් ඔයාලට තව විස්තර අහගන්න ඕන නම් මගේ දුරකථන අංකය මම වීඩියෝ එකට දාන්නම්. ඒකට කතා කරලා අහගන්න පුළුවන්. ඒ වැටි කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ වෙනකොට දින දීලා තියෙන කට්ටිය කොළඹට යන්න අවස්ථාවක් වෙනවා. ජූනි මාසෙන් පස්සේ තමයි ජූනි මාසෙ ඉඳලා තමයි මේ වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන්නේ. ඉතින් ඒ හින්දා ඔයාලා අනිවාර්යයෙන්ම પાස්පෝර්ට් එක හදාගන්න දැන් වැඩි කලබල වෙන්න අවස්ථාවක් නැහැ. දැන් ඉදිරියේදී තියෙන වැඩපිළිවෙලත් එක්කන් ඔයාගේ තියෙන මුදල් ඒ කියන්නේ තරවකරුවන්ට යන මුදල් ඔයාගේ නිකරුණේ නහස් වෙන මුදල් වලට පිළියමක් ලෙස තමයි යාලා මේ දේ කරලා තියෙන්නේ. ඉතින් ඒක ඇත්තටම වටින වැඩක් කියලා මම හිතනවා. ඉතින් ඒ දේ හරියට ක්‍රියාත්මක වුණොත් ලංකාවේ ඉන්න සියලු දෙනාටම නැත්නම් රට යන්න බලාපොරොත්තු වෙන සියලු දෙනාටම මේක හොඳ නිවුස් එකක්. හොඳ නැත්නම් හොඳ
පණිවිඩයක් වෙයි කියලා මම අනිවාර්යයෙන්ම හිතනවා. ඉතින් කියන දේවල් ඒ විදිහට කරනවා නම් හොඳයි. ඉතින් අපේ ලංකාවේ ගොඩක් දුරට කියන විදිහට මේ දේවල් කරන්නේ නැති නිසා ඉතින් අපිට ඒ ගැන ඇත්තටම මේ බලාපොරොත්තු තියාගන්න අමාරුයි. අපි හිතනවා මේ වැඩේ අනිවාර්යෙන් වෙයි කියලා. දැන් ඉන්න ජෙනරාල්තුමාත් ඉතින් හොඳ දක්ෂ කෙනෙක් වෙන්න ඕන අනිවාර්යයෙන්ම. ඉතින් එයා තමයි කියන්නේ මේ වැඩේ මේ විදිහට අපි කරනවා කියලා. ඉතින් ඔයාලට තවත් තොරතුරු අවශ්‍ය නම් මගේ දුරකථන අංකය තියෙනවා. ඒකට කතා කරලා අහගන්න පුළුවන්. ඉතින් මේ විදිහට හැමදේම ඔයාලව දැනුවත් කරනවා වීඩියෝ මාර්ගයෙන්. තව දෙයක් මතක් කරන්න ඕන. ඔයාලා කොරියාවට යනවා නම් කොරියන් එක්සෑම් එක ලියලා විදේශ සේවා නියුක්ති කාර්යාංශය හරහා කොරියාවට ජොබ් එකකට යන්න අවශ්‍ය කරන කෙනෙක් ඉන්නවා නම් මගේ දුරකථන අංකයට කතා කරන්න. ඉතිරි වැඩ වෙන්නේ ඒ ටික කරගන්නේ කොහොමද කියලා මම ඔයාට කියලා දෙන්නම්. එහෙනම් අද වීඩියෝ එක නිමා කරනවා. සියලු දෙනාටම බුත් සරණයි.